ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැම දෙනාටම. ඉතින් ඕන්න අදත් මේ සන්ධ්‍යාව අපි පුංචි රසාස්වාදයකට තමයි මේ විදිහට යන සූදානම් වෙන්නේ. ඔබ දන්නවා අපි හැමදාමත් වගේ එනවා ඔබව හොයාගෙන ඔබේ ජීවිතය ගැන අපේ සමාජයේ තියෙන පුංචි ගැටලු ගැන නේද? අපේ හරි ලස්සන හැඟීම් ගැන මේ වගේ රසවින්දනාත්මකව විග්‍රහ කරන්න. එහෙම නැත්නම් සාහිත්‍ය ඇසුරින් විග්‍රහ කරන්න. ඉතින් අදත් ලස්සන ගීතවත් ගීත දෙකකින් තමයි ඔබ මේ විදිහට මේ වැඩසටහනෙන් අපි මුණ ගැහෙන්නේ. ඉතින් අදත් සුපුරුදු විදිහට අපිත් එක්ක මුණ ගැහෙනවා ප්‍රවීණ සාහිත්‍ය දේශිකා ඉන්දු හේරත් මහත්මිය. බොහොම ආදරෙන් අදත් අපේ හිලසර මැදිරියට පිළිගන්නවා ආයුබෝවන් කියලා. ආයුබෝවන් අශී. හරි. ඉතින් අද පළවෙනි ගීතයට යන්න කලින් එහෙම නැත්නම් පළවෙනි ගීතයේ රසවින්දනය කරන්න කලින් අපි මම මෙන්න මෙහෙම කියනවා. මේ සංසාර සාගරය කියන්නේ හරිම ගැඹුරු තැනක්. අපිට හිතා ගන්නවත් බැරි සමහර තැන්වලදී මේ සාගරය රළු වෙනවා. අපිට හිතා ගන්නවත් බැරි විදිහට මේ සාගරය ගැන අපිට බය හිතෙනවා. සමහර වෙලාවට ඔබට අත්දැකීම් ඇති මුහුද හැම බලන්න ගිය අවස්ථාවන් වලදී අපිට මේ බලාගෙන ඉද්දී සමහර වෙලාවට බය හිතෙනවනේ. මට නම් බය හිතිලා තියෙනවා. ඒ කියන්නේ හැම වෙලාවකම නෙමෙයි. මුහුද දිහා ටිකක් වෙලා බලාගෙන ඉද්දී අපිට හිතෙනවා මේ සාගරය මේ මුහුද ගැන අමුතු බයක් හිතට ඇති වෙනවා. ඉතින් සංසාර සාගරය කියන්නේ තන්නේ එහෙම තැනක්. සමහර වෙලාවට රළුයි. සමහර වෙලාවට අපිට ඒ ගැන බය හිතෙනවා. තවත් සමහර වෙලාවට හරිම නිසංසලයි. අපිට තේරුම් ගන්නවත් බෑ. අර හාවක් හොවක් නෑ කියලා කියන්නේ. අන්න ඒ වගේ අපිට තේරුම් ගන්නවත් බැරි විදියට හරිම නිහඬ නිසල වෙනවා. ඉතින් කොහොම නමුත් මේ නිමක් නැති ජීවිත ගමනේ මේ සංසාර සාගරයේ සංසාර චාරිකාවේ මේ නිමක් නැති ජීවිත ගමනේ අපිට මොන දේ සිද්ධ වුණත් අපේ ජීවිතේ අතාරින්න නැතුව ඉස්සරහට අරගෙන යන්න. එහෙම නැත්නම් බලාපොරොත්තුවක් තියාගන්න බලාපොරොත්තුවක් ඕනනේ අපේ ජීවිතේට. ඒ නිසා අර අපි අපේ ජීවිතයේ අතාරින හැම අවස්ථාවකදීම අපිට ඕනේ අපිව අල්ලගන්න හයිය දෑතක්. ඉතින් අපේ ජීවිතේ මගේ ජීවිතේ මට නම් තාත්තට නම් අපි. ඉතින් අද තාත්තයි දුවයි අතර තියෙන මේ අපූර්ව සබැදියාව ගැනයි කතා කරන්න හදන්නේ. හරිම අපූර්ව මානුෂීය සංවේදී හැඟීම්බර අවස්ථාවක්. ඒක ගොඩක් අවස්ථාවන් වලදී දුවෙක් විදිහට මට දැනෙලා තියෙනවා. ඉතින් හැම දුවෙකුටම ඒක දැනෙලා තියෙනවා ඒ විදිහටම. ඉතින් අද අපි තාත්තා ගැනයි මේ විදිහට කතා කරන්න සූදානම් වෙන්නේ පුරා වැඩසටහනකින්ම. ඉතින් එහෙනම් මම අවස්ථාව දෙනවා අපේ සාහිත්‍ය දේශිකාවට අදත් ඔබේ රසවින්දනය සඳහා මෙන්න අපි අරන් ඇවිල්ලා තියෙන රසවත් ගීතය මේ විදිහට විග්‍රහ කරන ලෙස. හොඳයි ආශී. අද අපි බලාපොරොත්තු වෙන්නේ දුවෙක් තාත්තා කෙනෙක්ට දුවෙක් කොච්චර වටිනවද කියලා කතා කරන්න. ඒත් එක්කම මේකේ අනුවේදනීය කොටසකුත් අපි එක ගීතයකින් කතා කරනවා. මංගල ඩෙනික්ස් මහතා ගායනා කරන සංසාර සාගරයේ ගැඹුරටම පිහිනන්න මේ ගීතය ගැන මට පොඩ කතා කරන්න හිතුණා. මොකද දුවෙක් කියන්නේ තාත්තා කෙනෙක්ට මුළු ලෝකයක්. තාත්තෙක් කියන්නේ දුවෙක්ට රජෙක්. සමහර වෙලාවට අශී අපි හිතන මේ ලෝකේ රැක කොහේ හරි යන්න නම් අපිට තාත්තා කියන කෙනා අප්පච්චි අපේ කොච්චරක් අපේ ජීවිතේට ආරක්ෂාව දෙනවද කියලා අපිට තේරෙන අවස්ථා තියෙන. ඕනම දෙයකට බය නැහැ. අපි සමහර වෙලාවට තාත්තට ඒ දේ කරන්න බැරි වෙන්නත් පුළුවන්. ඒ වුණාට අපි තාත්තා මේ ලෝකේ කාටවත් බය නැහැ. තාත්තා තමයි අපේ ශක්තිය කියලා හිතට තියෙන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ ලෝකේ වීරයා තාත්තා. ඊට පස්සේ දැන් මේකෙදි කියන සංසාර සාගරයේ ගැඹුරටම පිහිනන. සාගරය කියන එක කොච්චර ගැඹුරුද? ඒ වගේම සංසාර සාගරය කියන්නේ මේ සසර. ඒකේ ගැඹුරටම පිහිනන්න ආදරෙන් බදාගෙන නෙත කඳුළු පිසලන්න. පුතෙක්ට වඩා දුවෙක් ආදරෙන් බදාගෙන බදා ගන්නවනේ.
තාත්තා කෙනෙක්ට දුකක් වුණාම ළඟ ඉන්නමනේ. මට මේ වෙලාවේදී සිංහ බහු නාට්‍ය මතක් වෙනවා ආශි. අනිවාර්යයෙන් මටත් ඒක මතක් වුණා මේ කතාවේදී. ඔව් ඒකනේ මොකද්ද කියනවා සොහොයිරානා මොල මොල ගත ඇත මොකද්ද මට මතක විදිහට කවන්නීය පොවන්නීය මාසනසන්නීය මොකද මා ප්‍රිය දියණිය මොල කැටිවදනින් මාසනසන්නීය ආහාර පිසින්නීය මට මතක විදිහට පද ටික කිව්වේ ඒ වගේ නිකන් අර සිංහයා වුණත් තමන්ගේ දියණියට සිංහයා අහනවනේ මේ පුතා නම් දාලා ගියා නමුත් මේ දුවේ ඇයි ඔයා දාලා ගියේ කියන එහෙම එකක් අහනවනේ කවි. පුතා දාලා ගිය එක හිත හදාගන්න පුළුවන්. නමුත් මේ දුව දාලා ගියානේ. එතකොට දුව දාලා ගිය එක මේ මම දරාගන්නේ කොහොමද කියන එක එතනදි කියනවා. ඊට පස්සේ මේ ඒකෙදි මෙන්න මෙහෙමනේ කියන්නේ. ලෙන තුල නොවේති පෙරලා නොයති. මම දැනගත්තෙමි මම සැක කළෙමි. ඊට පස්සේ කියන සුරතල් දියණිය මොළ කෙටි වදනින් මා සනසන්නීය ආහාර පිසින්නීය කවන්නීය පොවන්නීය මා ගැන බියවන්නීය. වෙලාවට ආවේ නැත්තම් මං ගැන බය වෙන්නේ. මං ගැන හොයලා බලන්නේ මගේ දුව. ඊට පස්සේ මේ දැන් මේ සිංහ බාහුට උනත් පුතාට වඩා දැනුනේ දුවනේ. අප්පච්චි කෙනෙක් ආදරේ දුවටයි පුතාටයි කොච්චර ආදරේ වුණත් මං හිතනවා ලං වෙන්නේ දුවෙක්ට කියලා. ඊට පස්සේ කියනවා මේකෙදි ජීවිතේ හැමදාම සිනහවෙන් පුරවන්න දුවෙක් ඉන්නවා නම් මදයි ඒ මදයි සැනසෙන්න. එතකොට ජීවිතේ හිනාවෙන් පුරවන්න තාත්තා කෙනෙක්ට දුවෙක්ට පුළුවන් කියලා කියනවා. චූටි කාලේ ඉඳන් ලොකු වෙනකම්ම පැලයක් වගේ මලක් වගේ ගෙදර හැදෙන්නේ දුව. මම හිතනවා තාත්තා කෙනෙක් ජීවිතේ විඳින වේදනාකාරීම අවස්ථාව තමයි දියණියක් විවාහ දිවියටපත් වෙන අවස්ථාව. තමන් ආදරේ රැක බලාගත්ත අර ආදරණීය මල් පැලේ මල වෙන ගෙදරක පිපෙන්න යවනවා. එතකොට අර කතාවකට කියනවනේ ඒ පොහොර දාපු පොහොර ටික වතුර ටික ඒ විදිහට මේ පැලේට ලැබෙයිද කියනවනේ. ඒ නිසා මේ විවාහය කියන එක ඔය දෙන්න වෙන් වෙන අවස්ථාවක්. ඊටමත් අනුවේදනීය අවස්ථාවක්. ඊට පස්සේ කියන ආදරේ පුරෝගන තුරුලේම නැලවෙන්න. දුවේ කිව්වා වෙලා එතනින් ගෙදරින් ගියත් ගෙදරට එන්නේ කවද්ද කියලා දිනගෙන ඉන්නේ. මහ ගෙදරට එන්නේ කවද්ද කියලා දිනගෙන ඉන්නවනේ. ඊට පස්සේ කියන ආදරේ පුරෝගන තුරුලේම නැලවෙන්න. නෝක්කඩු කියාගෙන හුරතලින් වද දෙන්න. දුක සතුට දෙකම ළඟ තනි නොකර ළඟ ඉන්න දුවෙක් ඉන්නම ඕනි ජීවිතේ බේරෙන්න. අශි සමහර අපච්චිලා ඉන්නවා. ඒ කියන්නේ පිය පදවිය ලබා ගන්න පෙර සමහර වෙලාවට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා යාළුවොත් එක්ක ගිහිල්ලා ජීවිතේ අර්ථවත් නොවන සමහර දේවල් කරලා. හැබැයි දුවෙක් ඉපදුන දා ඉඳන් සමහර පියවරුන් ඉන්නවා හරි ලස්සනට අර්ථවත් ජීවිතයක් ගත කරන අර කරපු කිසි දෙයක් කරන්න. අර පැහැදිලිව කිව්වොත් එම කාටවත් හදාගන්න බැරි තාත්තලා දුවෙක් නිසා හදනවා. ඔව් දුවන නිසා හදනවා. දුව හදනව නෙමෙයි දුව නිසා හැදෙනවා. එතකොට මේ දුවෙක් ඉන්නම ඕනේ ජීවිතේ තේරෙන්න. මට හිතෙන්නේ මේ කොටස ලියපු මේ රචකයා ලියන්නේ නැත්තේ ඒ නිසා කියලා. එතකොට ජීවිතේ අර කාලෙත් නොතේරුණාද නැහැ. තේරුණත් ඇහුවේ නැහැ. නමුත් දුවේ ඉන්න දාට ඒ ආදරේ නිසාම ජීවිතේ තේරලා එතන නවතිනවා. අශේ මේ දැන් දුව ගැන කතා කරද්දි මටත් අපි පවුල ගෑලම 4 දෙනෙක් ඉන්නේ. එතකොට ওই දුව කියන දේ මාරම විදියට අපිට දැනෙනවා. අශී පොඩි කාලේ අපේ අප්පච්චි 6න් 7න් පස්සේම කොහෙවත් යන්නේ නැහැ. ගෙදරට වෙලා ඉන්නේ. අපේ අම්මා කුස්සිය උයද්දි කුස්සිය පැදුරක් දානවා. සාලෙටවත් යන්නේ වෙන කාමරයකටවත් යන්නේ. කුස්සියේ සාමාන්‍යයෙන් අපි පොඩි කාලේ 3-4 වගේ ඉගෙන ගන්න කාලේ අපි අප්පච්චිත් එක්ක සෙල්ලම් කරනවා. හවසට ඒක පුදුම තරම් සුන්දරයි. ඒ කියන්නේ අප්පච්චි කෙනෙක් එක්ක හැදුන ජීවිතේ පුදුම තරම් සුන්දරයි. මම මීට කලිනුත් වැඩසටහනක එකදී කියලා තියෙනවා මං 6 වසරේ ඉඳන් ඉස්කෝලේ යද්දී අපේ අප්පච්චි මං කරේ තියාගෙන බස් එකේ ගිහින් තියලා එනවා.
අර තුහිනවතින් කාව්‍ය සංග්‍රහයේ මම ලිව්වේ අපච්චි නිසා කියලා මම කියලා තියෙන්නේ. අන්න ඒකට ගෞරවයක් ඉදිරි කළේ. ඒ කියන්නේ ඒ තරම් දුවෙක් සහ මේ පියෙක් ඒ තරම් පුදුම විදියට බැඳෙනවා. මොන වුණත් මං හිතන්නේ පුත්තු ආදරයෙන් බලනවා පුත්තු තරහ වෙයි මේක කිව්වොත් ඒ වුණාට දියණියට අර දෙමව්පියන්ට තියෙන මේ වේදනාව ඉක්මනින් දැනෙනවා කියලා මට තේරෙනවා. ඊට පස්සේ කූඩුවේ ගිල්ලා ගියත් වෙන් වී දිනක හිතින් දුර යන්නේ නෑ දూరుන් කිසිදාක. අර මං ඉස්සෙල්ලා කියපු එක නේද අශීමේ කියන්නේ. විවාහ වෙලා ගියත් හිතින් දුර යන්නේ නෑ කිසිදාක කියලා කියන්නේ ජීවිතයේ අරුත හරි හැටිම තේරුම් යන්න දුවෙක් ඉන්න ඕනේ පණ යදි ළඟ ඉන්න. මේ මොකද කියන්නේ ජීවිතයේ අවසාන වෙන වෙලාවේදී කටට වතුර ටිකක් දාන්න හරි ආදරෙන් බලාගෙන ළඟ ඉන්න හරි කවුද ළඟ ඉන්න ඕනේ දුවෙක් තමයි ජීවිතේ ළඟ ඉන්න ඕනේ කියලා මේ දැන් තාත්තා කෙනෙක් කියන විදියට නෙවෙයි කවියා කියන්නේ. ඒක පුදුම තරම් අපේ හිතවලට දැනෙනවා. අශී විවාහ ජීවිතයේදී අපච්චිගෙන් වෙන් වෙනවා කියන එක ජීවිතේ මට හොඳට දැනලා තිනවා. අපි හිතනවා විවාහය කියන්නේ ප්‍රේමයේ එතන අපි වැදගත්ම අවස්ථාවනේ. අර අපිට කියන්නේ නීතියෙන් හරියට එකට එක ළඟ ඉන්න හම්බෙන මේ නීතිමය ක්‍රමවේදනේ විවාහය කියන්නේ. ඒ වෙලාවේදී දැන් පෝරුවට නැංගට පස්සේ අප්පච්චිගේ මූණ දිහා බලාගෙන ඉන්නෝනේ අශිතාවේව බලලා නෑ තාම. ඒ වුණාට මම ඒ අවස්ථාවට මූණ දුන්නා පෝරුවේ ඉඳලා අප්පච්චිගේ මූණ දිහා බලන් ඉඳී ආශී ඇත්තටම විවාහය කියන්නේ ගොඩක් සතුටු අවස්ථාවක්නේ. ඇත්තටම මට එදා හිතුනේ පෝරුවෙන් බහලා ගෙදර යන්න. මට හිතුනේ අප්පච්චි ළඟට වෙලා මට තව ජීවිතේ කාලයක් ඉන්න පුළුවන් නම් කියලා. අප්පච්චි එදා මාව බදාගෙන අඬපු විදිහට මට ඇත්තටම විවාහය කියන්නේ මොකද්ද කියලා හිතුණා. එහෙම ඇයි මම මෙහෙම යන්නේ කියලා වගේ දෙයක් හිතට දැනුණා. ඉතින් අශී මං හිතන්නේ දියණියක් විදිහට මට විතරක් නෙවෙයි නෝක දැනෙන්නේ. දියණියන් කී දෙනෙක්ට ඔය වේදනාව දැනෙනවද? ඒ නිසා දියණියක් විවාහ කරගෙන ගියොත් ඒ දියණිය පුළුවන් තරම් ආදරෙන් ඒ ගෙදර වගේම බලා ගන්න ඕනේ. නැත්තම් ඒ දුක විඳින්නෙත් මේ අප්පච්චි. ඒ ගෙදර අම්මා මේ පියවරුන් දියණිය අඬා ගෙදර ඉන්නවා කිව්වොත් මේ පියවරුන්ට කොච්චර දුක හිතේද? ඒ නිසා දියණියගේ හිනාව ආරක්ෂා කරන එක හැමෝගේම වගකීමක්. සමාජයේ වගකීමක්. සමාජයේ ඉන්නවා අපි කිව්වොත් එහෙම අතවර යන ලක් වෙනවා ගොඩක් වෙලාවට අපි සමාජයේ දියණිවරු. එතකොට මේ පියවරුන්ගේ හිනාව සතුට ඒක තමයි නැතිලා යන්නේ. එතකොට අපි හැමෝටම පිරිමි කෙනෙක් නම් අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් ඒ වගේම ගැහැණු දරුවන් නංගි කෙනෙක් අක්කා කෙනෙක් ඉන්නවා. ඒ නිසා සමාජය දකින්න හැම කෙනෙක්ම ඒ විදිහට ඉතලා ඒගොල්ලන්ගේ ජීවිත ආරක්ෂා කරන එක සමාජයේ වගකීමක්. මේ දූවරුන් ආරක්ෂා කරන එක හැමෝගේම වගකීමක්. ඒ නිසා මට හිතෙනවා මේ සංසාර සාගරේ ගැඹුරටම පිහිනන කියන ගීතය පියවරුන් සහ දියණියන් අතර ලියවුණු පුදුම තරම් ප්‍රේමණීය ගීතයක් කියලා. අනිවාර්යයෙන්ම ඇත්තරම දුවෙක් කියලා කියන්නේ ගෙදරක ජීවේ. මමත් දුවෙක් නිසා කියනව නෙවෙයි. නමුත් ඒක තමයි ඇත්තම කතාව. ඒක හරියටම දැනෙන්නේ දුවලටත් දැනෙන්නේ අපේ ඉන්දු මහත්මිය කිව්වා වගේ ඒක දුවලටත් දැනෙන්නේ. එතකොට ගෙදර අනිත් අයටත් සහ තාත්තටත් වැඩිපුරම දැනෙන්නේ කූඩුවෙන් ඉගිල්ලිලා යන දවසට කියලා තමයි මම නම් හිතන්නේ. අපිට තාත්තගේ ආදරේ හරියටම දැනගන්න පුළුවන් වෙන්නේ. සහ මේ දුවගේ තියෙන වටිනාකම අර දුව ගෙදර ජීවේ පවුලේ ජීවේ කියන ඒ හැඟීම දැනෙන්නේ අන්න එදාට කියලා මං කිව්වනේ. අන්න ඒකම වෙන්න ඇති දුවෙක් විදිහට පළවෙනි වතාවට තාත්තගේ කඳුළු මගුල් පෝරුවේදී දකින්න ලැබෙන්නේ කියලා මට හිතුණා. සංසාර
සාගරේ ගැඹුරටම පිහිනන්න ආදරෙන් බදාගෙන නෙත කඳුළු පිසලන් ජීවිතේ හැමදාම සිනහවෙන් පුරවන්න දුවෙක් ඉන්නවා ඒ මදැයි සැනසෙන්න ආදරේ පුරෝගෙන තුරුල්ලෙම නැලවෙන්න නොකඩු කියෝගෙන හුරතලෙන් වද දෙන්න දුක සතුට දෙකම ළඟ තනි නොකර ළඟ ඉන්න දුවෙක් ඉන්නම ඕනම් ජීවිතේ තේරෙන දරාගනු බැරිම විට බදාගෙන වැළපෙන්න ජීවිතේ හැමදේම නොසඟවා පවසන්න වාරු නැති දවසකත් අල්ලගෙන ඇවිදින්න දුවෙක් ඉන්නවා නම් ඒ මදැයි කුඩු වී ගිලිලා ගියත් වෙන් වී දිනක හිතින් දුර යන්නේ නෑ දුවරුන් කිසිදාක ජීවිතේ අරුත හරි හැටිම තේරුම් යන්න දුවෙක් ඉන්නම ඕන පන යද්දි ළඟ ඉන්න ඉතින් ඇත්තටම පවුල ගැන තමයි අපි ගොඩාක් කතා කරන්නේ. අපි වැඩසටහන ආරම්භ කරපු දවස් ඉඳලා මේ වෙනකන් මේ පවුල් පරිසරයත් එක්ක බැඳුණු විවිධ බැඳීම් හැඟීම් මේ හැම දෙයක් ගැනම අපි කතා බහ කරනවා. ඉතින් අදත් අපි කතා බහ කරන්නේ වන් වූ ලස්සන හැඟීමක් ගැන. දෙමාපියන් දරුවන් අතර තියෙන මේ සම්බන්ධතාවය සහ වැඩිපුරම මේ අද කතා කරන්නේ අපි තාත්තගේ දුවගේ අතර එහෙම නැත්නම් තාත්තගේ දරුවන් අතර තියෙන මේ සම්බන්ධතාවය ගැන සාහිත්‍ය පැත්තෙන් කොහොමද වත් එක්ක කතා කරන්න කියන එක ගැන. ඉතින් අදත් බොහොම ලස්සන ගීතයක් තමයි ඔබට මේ විදිහට අරගෙන ආවේ විග්‍රහ කරන්න. ඉතින් මම හිතනවා මේ දුවලා ඉන්න තාත්තලා දුවලා නම් කොහොමද තාත්තලා ඉන්නවනේ. ඉතින් දුවලා ඉන්න තාත්තලා බොහොම ආදරෙන් මේ විග්‍රහය වැළඳ ගනීවි කියලා සහ මේ ගීතය වැළඳ ගනීවි කියලා. මොකද සමහර ගීත තියෙනවා මේ අපේ ශ්‍රී ලංකාවේ ගීත සාහිත්‍යයේ අපි ගත්තාම අපිට මේ නිකන් හිතනවා අපි ගැන නෙමෙයි කියන්නේ කියලා. ඉතින් තාත්තලාට හිතනවා ඇති දුවලා ඉන්න තාත්තලාට හිතනවා ඇති අපිනේ මේ ගීතය කියන්නේ අපේ දුවට කියලා එකක් හිතනවා ඇති. එහෙම ලස්සන ගීතයක් තමයි අද අපි මේ විදිහට විග්‍රහ කරේ. ඉතින් ඊළඟටත් තියෙන්නේ තාත්තෙක්ගේ එක්තරා හැඟීමක්. ඒ හැඟීම අපි හරි ලස්සනට විස්තර කරනවා හිතා ගන්නවත් බැරි විදිහට. මට මේ ගීතය දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක හදාගන්න කලින් මේ ගීතය අපි අහනවනේ. ඒ අහනකොට මට හිතුණ දෙයක් තමයි කොහොමද මේ අදහස් එන්නේ? ගීත රචකයන්ට කොහොමද මේ අදහස් එන්නේ? එහෙම නැත්නම් කොහොමද මෙහෙම හැඟීමක් වචන ඇතුලේ මෙහෙම හංගන්නේ? එහෙම නැත්නම් වචන වලින් කොහොමද මිනිස්සෙට මේ විදිහට ලස්සන හැඟීමක් දෙන්නේ කියන එක ගැන මට හිතුණා. ඊළඟට අපි විග්‍රහ කරන්න යන්නේ බොහොම අපූර්ව පීතෘ සෙනෙහස ගැන කියවෙන ගීතයක්. ඒත් එක්කම තමයි මේක එක්තරා අවස්ථාවකදී සමාජ
ඛේදවාචකයක්. ගොඩක් වෙලාවට ඈත අතීතය ගැන අපි කතා කරද්දී ශ්‍රී ලංකාවේ අතීතය ගැන පුරාතන යුගය ගැන කතා කරද්දී අපේ ශ්‍රී ලංකාවේ සිද්ධ වුණ සමාජ ඛේදවාචකයක් ගැන තමයි ඛේදවාචකයක් අලලා නිර්මාණය වුණ නිර්මාණයක් ගැන තමයි ඊළඟට කතා කරන්න සූදානම් වෙන්නේ. සහ මේ පියෙකුගේ හදවතේ නැගෙන මේ වේදනාව, එහෙම නැත්නම් තමන්ගේ දුව නැතිවීමේ වේදනාව සහ මේ ගීතය ඔබ අහන්න ඕන ගීතයක්. සහ අද දැන් අපි විග්‍රහ කරනකොට ඔබට තේරෙවි කොච්චරනම් ඒ දුක ඔයාගේ හදවතට දැනෙනවද කියලා. සමහර විට ඔබට මේ වගේ අත්දැකීමක් කොහෙත්ම වෙලා නැතුව ඇති, කොහෙත්ම වෙන්නෙත් නැහැ. නමුත් මේ ගීතය හදවතට දැනෙනවා එච්චරටම. මොකද එච්චරටම මේකේ තියෙන වචන හරි ලස්සනයි. ඉතින් ඔබට නැවතත් ආරාධනා කරනවා අපේ ඊළඟ රසාස්වාදයට, එහෙම නැත්නම් ඊළඟ සාහිත්‍ය විග්‍රහයට යන ලෙසට. අශී මං මේ නිර්මාණයට යන්න කලින් අශීට සීගිරිය කිව්වහම මොනවද මතක් වෙන්නේ? මට එක එක දේවල් මතක් වෙනවා. සීගිරි, බිතුසිතුවම් මතක් වෙනවා, කැටපත් පවුර මතක් වෙනවා. ඔව්, එතකොට සීගිරි බිතුසිතුවම් කිව්වහම අශී අපි පොඩි කාලේ සීගිරි අප්සරාව කියලා චිත්‍ර ඇලෙව්වා, ඇන්දා. ඒ වගේම පොඩි කාලේ අපි අධ්‍යාපන චාරිකාවක් විදිහට සීගිරියට ගිහිල්ලා සීගිරි අප්සරාව බලලත් ආවා. හරි ලස්සනයි. ඔව්, හරි ලස්සනයි. ඒ වුණාට කවදාකවත් අපිට හිතිලා නැහැ මේ පියෙක්ගේ දියණියක් කියන එක ඒ කාලේ හිතිලා නැහැ. ඊට පස්සේ දැන් මාලිගාවේ රජුරුවනේ ඉන්නේ. ඊට පස්සේ දැන් අන්තපුරයට කට්ටිය ගෙන්න ගන්නවා. එහිදී තමන්ගේ දියණියත් අන්තපුරයට අරන් යනවා. ඊට පස්සේ දියණිය පියෙක්ට අයිති වෙන්නේ නැහැ. රජමැදුරට තමයි අයිති වෙන්නේ. ඉතින් මේ කාශ්‍යප රජුගේ කාලේ වුණ සිද්ධියක් නේ අශී මේක. ඉතින් අපි දැන් සීගිරි අප්සරාව ගැනත් ඇති වෙනකන් සින්දු ලියවිලා තියෙනවා. ඒ වුණාට මේ ගීත රචකයා සීගිරි බිතුසිතුවම් දිහා බලන්නේ වෙනත් කෝණයකින්. ඒ කෝණේදී හරි පියෙක්ගේ අනුවේදනීය කතාවක් මේක කියන්නේ. මේක ගායනා කරන්නේ සමන් ලෙනින් මහතා. මහින්ද ප්‍රසාද් මසිබුලයන් තමයි ලියන්නේ. දර්ශන රුවන් දිසානායක තමයි සංගීතවත් කරන්නේ. මේ තුනම එකතු වුණාම පුදුම අපූර්ව ගීතයක් මේක. මේකේ මුල පටන් ගන්නේ අපේ පැදුරෙන් මිදී කෙල්ලට වාසලට යන්නට උන. අපේ පැදුරෙන් මිදී කෙල්ලට කියන්නේ අර මෙතන දුප්පත්කම, දුගී බව අපේ පැදුර කියන එකෙන් අර්ථවත් වෙනවා. ඒ වගේම අපේ පැදුරෙන් මිදී කිව්වහම මේක හරි සමගි විදියට ජීවත් වෙන හරි පුංචි ලස්සන පවුලක්. මේ ලස්සන පවුල ආදරණීය විදියට බැඳුණු පවුලෙන් අර චූටි කෙල්ලෙක්ව රජුරු එක්කගෙන යනවා. එතකොට මේ පවුලට කොච්චර වේදනාවක් දැනෙනවද? ඊළඟ දවසේ ඉඳන් දියණිය ගෙදර නෑ. හැබැයි මේ විවාහයක් නිසා නෙවෙයි අන්තපුරයට අරන් යන්නේ. තාත්තගේවත් අම්මගේවත් හිතේ සතුටක් මේ පිළිබඳව නැහැ. මොකද දියණියට සැප සම්පත් හම්බෙන්නේ ටික කාලයක්. දැන් මේකෙදි කියනවා අනේ ඒකිගේ කැකුළු ඇඟ කඳ හැම වෙලාවෙම සිහි වුණා. ලස්සන ගෑනු ළමෙක් වෙන්න ඇති. රජු අරයන නිකන් නෙවෙයි. රජ සැප විඳින්න, කම් සැප විඳින්න තමයි මේ අන්තපුරයට අරගෙන යන්නේ. අරන් ගියට පස්සේ මාලිගාවෙන් අපේ ගෙපලට තෑගි බෝගත් හිමි වුණා. දුව ගිහිල්ලා එහෙම ඉද්දි මාලිගාවෙන් අපිට තෑගි බෝග හම්බුණා. අපේ අඩුපාඩු සම්පූර්ණ වෙනවා. ඒ වුණාට මගේ දුවනේ කොච්චර දේවල් ලැබුණා, තාත්තෙක්ට ලෝකයක් ලැබුණත් මොකද ආශී දියණිය ගෙදර නැතුව. ඊට පස්සේ කියන දුහුල් සලුපිලි සිහිල් ජලකෙලි දුවට හිමි බව සැලුණා. ඒ මොකද කියන්නේ? ගිහිල්ලා දැන් ඒකේ තියෙන සැනකෙලිද හැමදේම දුවට හිමි වෙනවනේ, රජමැදුරක්නේ. ඒවා හිමි බව සැලුණා, තෑගි බෝගත් හිමි වුණා. ඒ වුණාට තාත්තා එක දවසක් යනවා මේ සීගිරිය බලන්න. තාත්තා සීගිරිය බලන්න ගිහිල්ලා කියනවා දැන් මෙහෙම දුව යවුවා වුණත් මගේ හිත රිදෙනවා. මම ගියාලු මහා සීගිරි ගලේ මුදුනක උඹේරුව සිත්තම් වුණා.
එය බලන්නම හොරෙන් හවසක මාත් එතනට ගොඩ වුණා. මොකද කරන්නේ? දැන් රජුරුව මේ දියණියගේ නිරුවත විතරක් බලලා නිහඬ වෙඳලා තියෙනවා දාශි නෑනේ. ඒක මේ ගලෙත් ඇදලා යන කට්ටියටත් බලන්න. එතකොට මේ දියණියගේ නිරුවත රජුරුව විතරක් නෙවෙයිනේ දකින්නේ. යන හැමෝම දකින්න පරම්පරා ගානක් දැන් ඒ නිරුවත දකින්නවනේ. ඔව් තාමත් දකින්න. එතකොට පියෙක් කැමති දාශී තමන්ගේ දරුවගේ නිරුවත දකින්න. කොයි පිරිමි කොච්චර හිටියත් තාත්තෙක්ට පුළුවන් ද තමන්ගේ දුවගේ නිරුවත පේද්ද ඉන්න. ඊට පස්සේ මේ දැන් මෙතන කියන්නේ හවසක හොරෙන් ගොඩ වුණා. එතන හොරෙන් යන්න ඕනේ නෑනේ. හොරෙන් යන්නෙත් අර දුවගේ නිරුවත බලන්නේ කොහොමද? පින්තූරකින්වත් තාත්තා කෙනෙක් එහෙම බලන්න කැමති නෑ ආශි. ඊට පස්සේ කියනවා කරඬුවක් වගේ උඹේ උඩකය අනෙක්කුන් මැද දිලිසුණා මගේ හුස්මක් ගැටි වෙන්නේ නැති දුවේ කළුගල හෙළුණා. සීගිරි පර්වතය කොච්චර ලොකුද? තාත්තා කියනවා කරඬුවක් වගේ ඔයාගේ උඩුකය මෙහෙම මේ දිලිසෙනවා මන් දැක්කා. ඉතින් කොහොමද මේ මං එක බලාගෙන ඉන්නේ? ඒ හින්දා මගේ හුස්මක් අර තාත්තලා අඬන්නේ නෑනේ. ගැඹුරු හුස්මින් තමයි තාත්තලා දුක පිට කරගන්නේ. මගේ හුස්මක් ගැටි වෙන්නේ නැති දුවේ කළුගල හෙල්ලුණා. මේකෙදි තවත් ආශී තියෙනවා කතාවක්. දැන් රජ කාලේ නෙවෙයිනේ. රජ කාලේ නෙවෙයි. දැන් කාලේ ගොඩාක් කලාවට නිරුවත් ඡායාරූප සමාජ මාධ්‍ය විවිධ වෙබ් අඩවි ඔස්සේ සංසරණය වෙනවා. එතකොට පියවරු කැමතිද තමන්ගේ දියණියගේ නිරුවතක් දකින්න? ඒ නිසා මං හිතනවා අපි හැමෝටම වගකීමක් තියෙනවා සමාජයක් විදිහට, කාන්තාවක් විදිහට, ඒ වගේම පිරිමින් විදිහට හැමෝටම වගකීමක් තියෙනවා පියවරුන් කැමති නෑ ඇගේ නිරුවත දකින්න. ඒ නිසා ඕන ආරක්ෂා කරගන්න එක තමන්ගේ වගකීමක්. කාට හෝ ප්‍රේම කරා නම් ප්‍රේමය සමහර වෙලාවට විවාහයකින් හෝ නවතින්න පුළුවන්. එතනින් නොනවතින්නත් පුළුවන්. ඒ වෙලාවදී කෙනෙක්ගේ ආත්මගරුත්වය ආරක්ෂා කිරීම දවසක් හෝ ප්‍රේම කරපු පිරිමියෙක්ගේ වගකීම. ඊට පස්සේ කියනවා පපුව ටික ටික මෙලෙක් වෙනකොට එන්න වෙයි මං දන්නවා උඹේ දූවිලි සුවඳ තැවරුණු පැදුර තාමත් තියෙනවා. මේ රජ්ජුරුවෝ දිගටම අර රූසපුව දිගටම තියෙන්නේ කාන්තාවට. ටික ටික යද්දී රූසපුව නැතිලා යනවා. තවත් මඟ දිගට යද්දී කාන්තාවෝ හම්බෙද්දී අන්තපුරයට ගේනවා. එතකොට අර ආශාව කියන එක නැති වෙලා යනවනේ. ආශී මෙතනදී අපි කියන්නේ මොකක්ද ඒකට? ප්‍රේමයකින් තොර රාගය තමයි තා භයානකම. මොකද ඒ රාගික හැඟීම් ඔක්කොම ඇවිස්සලා ආශාව ඉවරුණාට පස්සේ මේ ගෑල්ලමට ගෙදරෙන්න සිද්ධ වෙනවා. ඒ තාත්තා කියනවා උඹේ දූවිලි සුවඳ තැවරුණු පැදුර තාමත් තියෙනවා. ආපහු මේ දියණියගේ ජීවිතය සාර්ථක වෙලා නෙවෙයි. විවාහ ජීවිතයක් ගත කළා, පෞල් ජීවිතයක් ගත කළා නෙවෙයි. මොකද්ද මේ රජ කාලේ තිබ්බ ඛේදවාචකය. ආපහු දියණිය ගෙදරට එනවා. ඊට පස්සේ ආවට පස්සේ මුළු ජීවිත කාලෙම වයසට යනකම් ජීවිතයේ අවසාන කාලය ගෙවන්න වෙන්නේ. තමන් ඉපදුණු කාලේ විඳ දුකේ හැටියටම අවසාන කාලයේදීත් අර දූවිලි ගෑවුණු පැදුරේ කාලය ගත කරන්න වෙනවා. රජ්ජුරුව තවමත් කම්සප් හොයාගෙන තව කට්ටිය හොයාගෙන යනවා. මේ දුකී බව ඒ වගේම රාජකාලේ තිබ බලය අසම සම විදිහට පාවිච්චි කරලා කරපු දේවල් කියලා මට හිතෙනවා. ඇත්තටම ඔය එක කතාවක් විතරනේ ආශි. අපි දන්නේ නැතුව රජවරු කී දෙනෙක් අන්තපුරට ඔය වගේ කී දෙනෙක් ගෙන්න ගන්න ඇත. ඒ කාලේ දියණිවරුන්ගේ පියවරු කී දෙනෙක් ඔය දියණිවරුන්ට තියෙන ආදරය ප්‍රේමය නිසා කොච්චර විඳවන්නේ නැද්ද? මං හිතනවා තව එකක් කියනවා දැනුත් සීගිරි සිංහයා කට අරන් ඉන්නවා පේනවා. දැන් ඉස්සර විතරක් නෙවෙයි දැන් යතිතර කට අරගෙන බලාගෙන ඉන්නවා පේනවා. හැබැයි කොච්චර සීගිරි සිංහයා කට අරන් හිටියත් ඒ ඉසව්වෙන් යද්දි මං පොඩි කෙල්ල හංගා ගන්නවා. ඇයි කොච්චර ඔය ඉසව්වේ යද්දි රජ්ජුරුවන්ගේ ඇහැ ගැටේ කියලා. අද රජ්ජුරුවේ නෑ තමයි. උනට අදටත් මං ඔතනින් යද්දි මගේ පොඩි කෙල්ල හංගගෙන යන්නේ. මොකද
මේ දකී කියලා මම පොඩි කෙල්ල හංගා ගන්නවා කියලා. ඉතින් මේ රජ කාලේ වුණ සිදුවීමක් න්යාෂි. ඒ වුණාට අපි නොදැනුවත්වම අපේ සමාජයේ කොච්චර දේවල් නම් මේ වගේ වෙනවද? සමහර වෙලාවට රැකියාව නිසා වෙන්න පුළුවන්. සමහර වෙලාවට නොඑක් හේතු නිසා මිනිස්සු තමන්ගේ ආත්ම ගරුත්වය විනාශ වෙන දේවල් සිද්ධ කරගන්නවා. ඒ හැම තැනකදම හිතන්න ඕනේ මේ කාගේ හෝ දියණියක් කියලා. එතකොට ඒ දියණිය කියන තැන හිටියට පස්සේ බොහෝ අතවරයන් සමාජයේ සිද්ධ වෙනවා අඩුවේ. ඉතින් මට හිතෙනවා අශීටත් මොන හරි මේ සීගිරි චිත්‍ර ගැන කියන්න ඇති. සීගිරි අප්සරාව ගැන අපි අර හරි ලස්සනට ඉගෙන ගත්ත එක ගැන අශීටත් මොන හරි කියන්න ඇති තව. අනිවාර්යෙන්ම දැන් සීගිරිය ගැන කතා කරද්දී අපි හරි ආඩම්බර වෙනවානේ. සීගිරිය කියන්නේ අපේ උරුමයක්. ඇත්තටම අපේ උරුමයක් නේ. අපේ ඉතිහාසය ගත්තාම සීගිරිය කියන්නේ අපිට තියෙන මේ ප්‍රෞඩ උරුමයක්. ඒක අපේ ප්‍රෞඩ ඉතිහාසයක් සීගිරිය කියලා කියන්නේ. අදටත් ඉතින් සීගිරිය තරම් ලස්සන ඒ තරම් තාක්ෂණයෙන් උසස් උරුමයක් ශිල්පයක් නිර්මාණය වෙලා නැහැනේ අපේ ලෝකේ ලංකාවේ කොහෙත්ම. ඉතින් අපිට තවමත් අදටත් සීගිරියේ තිබ්බ තාක්ෂණයේ සමහර තාක්ෂණික දේවල් අදටත් හොයාගන්න බෑනේ අද ඉන්න විද්‍යාඥයන්ටත්. එතකොට අපි සීගිරිය දිහා බලන්නේ හරිම ආඩම්බරෙන්. ඒත් ඒකම තමයි මට මෙතන කියන්න තියෙන එකම දේ තමයි සීගිරි ලඳුන්ගේ ඒ ලස්සන දිහා බලලා ආඩම්බර වෙන සතුටු වෙන හැම දිනාටම පේන්නේ නැති එක දෙයක් තමයි ඒ ගල පාමුලේ ඉඳන් ඉකිබිඳින ඒ ආදරණීය පියෙකුගේ අහිංසක පියෙකුගේ ඒ ශෝකාලාපය. ඒක තමයි අද දවසේ මේ විදිහට ගීතයක් ඇසුරින් අපි ඔබට තිලින කරේ. මං හිතනවා බොහොම හදවතට සමීප වුණා කියලා ඔබගෙත් මගෙත් අපි හැම දෙනාටම. මොකද අපි මේ තාත්තා දුව කියන බැඳීම ගැන කතා කරද්දී ඇත්තටම හරිම සංවේදී වෙනවා ගොඩක් තැන්වලදී. ඉතින් ඒත් එක්කම තමයි අපි මේ රසවින්දනයෙන් අපි සමාජයට එක පණිවිඩයක් එකතු කරනවා. ඒ පණිවිඩය තමයි අපේ ඉන්දු මහත්මියත් කිව්ව විදිහට ඇත්තටම තාත්තා කෙනෙක් කැමති නැහැ දුවෙක්ට කිසිම වැරද්දක් වෙනවට. සමහර වෙලට දුවේගේ කෙස් කහකටවත් වැරද්දක් වෙනවට කැමති නැහැ. සමහර විට පවුලේ ඇතුලෙන් වුණත් දුවෙකුට මේ එක එක අකටයුතුකම් සිද්ධ වෙනවනේ, හිරිහැර සිද්ධ වෙනවා. පවුල ඇතුළේ වුණත් කියන්නේ නෑදෑයුන්ගෙන් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට එහෙම සිද්ධ වෙන අවස්ථාවල් තියෙනවා. ඒ වගේ අවස්ථාවන් වලදී පවුල ඇතුලේ නැගී හිටින එකම සිංහයා තමයි තාත්තා කියලා කියන්නේ. ඒක මටත් බොහොම අවස්ථාවල් ඉඳලා තියෙනවා. අපේ අනිත් හැම කෙනාටම එහෙම අවස්ථාවල් තියෙනවා. දුවෙක් විදිහට වැටෙන හැම දැනකදීම අපි ගෙදර ඉන්නකොට අපිව අල්ලගන්නේ තාත්තා. අදටත් එහෙමයි. ඉතින් ඒත් එක්කම තමයි තාත්තා හරිම අකමැති දෙයක් තමයි අපිට හානියක් වෙනවට. දරුවන්ගෙනුත් වැඩිපුරම කියනවනේ ගෑනු ළමයෙක්ව පරිස්සම් කරගෙන හරිම අමාරුයි කියලා මේ සමාජයෙන්. ඒක ඇත්ත කතාවක්. ඉතින් ඒත් එක්කම තමයි දුවලත් මතක තියාගන්න ඕනේ කාරණාවක් තමයි තාත්තා තරම්ම විශ්වාස කරන්න පුළුවන් අය ඇත්තෙම නැහැ ලෝකේ. ඉතින් ඒ නිසා දුවලත් පරිස්සම් වෙන්න ඕනේ. මොකද තාත්තා කැමති නෑ ඔයාට වැරද්දක් වෙනවට. ඉතින් අද සමාජයේ නම් ගොඩක් දක්නට ලැබෙනවා. අපේ ඉන්දු මහත්මිය කියු විදිහට ඇත්තටම සමාජයේ විවිධ අකටයුතුකම් සිද්ධ වෙනවා. ඒක සමහර වෙලාවට පිරිමියාගෙන් සිද්ධ වෙන වැරද්දකුත් වගේම තමයි. ඒකට දුවත් වග කියන්න ඕනේ. කාන්තාවත් ගෑනු ළමෙක් විදිහට වග කියන්න ඕනේ. සහ තමන්ට තමන්ගේ ජීවිතය ගැන බරක්පතලක් තේරෙන්න ඕනේ. ඒ වගේම තමයි තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න තමනුත් පොඩ්ඩක් අවධානයෙන් කල්පනාකාරීව ජීවත් වෙන්න ඕනේ නේද? ඉතින් ඒ නිසා ඔන්න අපි අද මේ විදිහට තමයි තාත්තගේ දුවගේ අතර තියෙන මේ සමීප සම්බන්ධතාවය, මේ ආත්මීය බැඳීම, මේ හරිය අහිංසක එහෙම නැත්නම් හරිම දයානුකම්පිත මේ හැඟීම පිළිබඳව අපි අද විස්තර කරේ මෙන්න මේ ලස්සන ගීත දෙකෙන්. ඉතින් ඔබට පුළුවන් ගීතේ රස විඳින්න කලින් මේ විග්‍රහය අහලා ඉන්න. එතකොට තව ටිකක් වැඩිපුර රස විඳින්න පුළුවන්. හරි. එහෙනම් ඉතින් අද වගේම මේ වගේ තවත් දවසක බොහොම වැදගත් සාහිත්‍ය රස වින්දනයක් ඔබට අරගෙන මම එන්නම්. අපේ හින්දු මහත්මියත් එක්ක. ඉතින් අදත් බොහොම ස්තුතියි අපේ මේ හැන්දෑව ලස්සන කරන්නට එකතු වුණාට. මේ වගේ බොහොම ලස්සන ගීතවත් එකකින් බොහොම ලස්සන විග්‍රහයකින්. එහෙනම් ඉතින් නැවත හමු වෙමේ බලාපොරොත්තුෙන් ඔබටත් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ආයිබෝවන් කියනවා.
එහෙනම් ඉතින් අපි තවත් ලස්සන සුන්දර හැන්දෑවකින් මුණ ගැහෙමු. එතකන් කට්ටිය සතුටින් පරිස්සමින් hina වෙලා ඉන්න හැමදාමත් ආදරේ. අපේ පැදුරෙන් මිදී කෙල්ලට වාසලට යන්නට වුණා. අනේ ඒකිගේ කැකුළු ඇඟ කඳ හැම වෙලාවෙම සිහි වුණා. මාලිගාවෙන් අපේ ගෙපැලට තෑගි බෝගත් හිමි වුණා. දුහුල් සලුපිලි සිහිල් ජලකෙලි දූට හිමි බව සැලවුණා. දූට හිමි බව සැලවුණා. මහාසීගිරි ගලේ මුදුනක උඹේරුව සිත්තම් වුණා. එය බලන්නම හොරෙන් හවසක මාත් එතනට ගොඩ වුණා. කරඩුවක් වැනි උඹේ උඩුකය අනෙක් උන්මැද දිලිසුනා. මගේ හුස්මත් ගැටිවෙන්නැති දුවේ කළුගල හෙලවුණා. දුවේ කළුගල හෙලවුණා. පපුව තික තික මෙලෙක් වෙනකොට එන්න වෙයි මං දන්නවා. උඹේ දූවිලි සුවඳ තැවරුණු පැදුර තාමත් තියනවා. දැනුත් සීගිරි සිංහයා කට ඇරන් ඉන්නවා. පේනවා ඒ ඉසව්වෙන් යද්දිමන් පොඩි කෙල්ල හංගා ගන්නවා. පොඩි කෙල්ල හංගා